ආයුබෝවන්, සුබ දවසක්. සෑම මනුස්සයෙක්ම තමන්ගේ ජීවිතේට ඉතාම ලොකු ආදරයක් දක්වනවා. ජීවිතය ජීවත් කරන්න මහන්සි ගන්නවා. ජීවිතයට ආදරය එකතු කරනවා. සෑම මනුස්සයෙක්ම දැනගෙන හෝ නොදැන ජීවිතයේ ගමන ඉදිරියට යද්දී තමන්ගේ සාර්ථකත්වය තමන්ගේ සිහිනය යථාර්ථයක් කරන බලාපොරොත්තු වෙද්දී ඒ බලාපොරොත්තුවෙන් යන ගමන යථාර්ථයක් කර ගනිද්දී ජීවිතයට එහෙම නැත්නම් ඔබට මුණ ගැහෙන අති විශිෂ්ට ශ්‍රේෂ්ඨයන් තුන්දෙනෙක් ඔබ ඉන්නවා. ඔබ මේ වෙද්දි දන්නවා. ඔබ දන්න ඒ ශ්‍රේෂ්ඨයන් තුන්දෙනා කවුද කියන කාරණාව මතක් කරලා දෙන එක තමයි මේ මොහොතේ මේ පණිවිඩයෙන් මගේ උත්සාහය. ඒ තුන්දෙනාගෙන් එක්කෙනෙක් නම් විශ්වය ඔබට මුණ ගස්සනවා. ස්වභාව ධර්මය, ස්වභාව සෞන්දර්යය, අති විශිෂ්ට නිර්මාණයක්, අති විශිෂ්ට පුද්ගලයෙක්, සිද්ධියක්, සන්ධිස්ථානයක්, ස්වභාව ධර්මය. අනිත් ස්ථානය, අනිත් පුද්ගලයා, අනිත් කාරණාව නම් ඔබ යමක් කෙරෙහි දැඩිව ඉවසීමෙන් බලා සිටීම. එහෙම නැත්නම් ඉවසීම. ඊළඟ කාරණාව ඔබට ඔබව නිර්ණය කරන ඊළඟ කාරණාව කාලය. මේ කියන්නා වූ ශ්‍රේෂ්ඨයන් තිදෙනා ඔබට මුණ ගැහුණු වෙලාවේදී ඒ මුණ ගැහිච්ච වෙලාවෙන් මුණ ගැහුණු අවස්ථාවෙන් උපරිම දෙයක් තමන්ටත් තමන්ගේ අනාගතයටත් එකතු කරගන්න. ජය වේවා.